විනය මේ බිත්තර. බිත්තරේ? ඔව්. තොර මං බිත්තර කීයක් ගේන්න කිව්වද? දෙකයි. එතකොට මෙතන එකයි. කෝ අනික? ඒක තමයි මේක. යකෝ තොට බිත්තර ගේන්න සල්ලි කීයක් දුන්නද? රුපියල් 10යි. රුපියල් 10ට බිත්තර කීයද? දෙකයි. එකක් තියෙනවා මෙතන. කෝ අනික? ඒක තමයි මේක. මල්ලි යමු වාඩි වෙන්කෝ. බුෂ් උඹට මොනවද ගේන්න කිව්වේ? බිත්තර. රුපියල් 10ට බිත්තර කීයක් දෙනවද? දෙකයි. කඩකාරයා දුන්නද? ඔව් දුන්නා. කීයක් දුන්නද? බිත්තර දෙකක් දුන්නා. මෙතන එකක් තියෙනවා. කෝ අනික? ඒක තමයි මේක. අයියෝ පිස්සු වෙනවා මේ යකා. අයියෝ මූ මාව පිස්සෙක් කරනවා මං. කාවද? ඇයි? මූ බිත්තරේ කියනවා. මූ කියන කිසි දෙයක් මට තේරෙන්නේ නෑ බං. උඹ මාව මේ පිස්සු කෙලින්න එපා. ඌ පොඩි එකෙක් තමයි. උඹ කෑ ගහන්න දෙන්න බං. පොඩි මේ බ හිටපන්. මොකද? ඇයි මොක පුත්තෝ? මම උඹට සල්ලි දුන්නේ. බිත්තර දෙකක් ගේන්න. ඇයි මොක පැටියෝ? ඇයි උඹ එකක් ගෙනා? බිත්තර ගෙනාවා. බිත්තර මේ කොහෙද බං? උඹ නැගිට නැගිටපන්. මොකද්ද බං මේ මේක අහගන්න බං හිටපන්. මේ මොක පුත්තෝ? දැන් කෝ මේ බිත්තර දෙක? මේ තියෙන්නේ. ඔතන එකනේ. අනික කෝ? තොට මම හිටපන් බං මේ මොඩ හිටපන් පොත්තෝ පොත්තෝ. මොකද? හරි මං අහනවා. උඹට මොනවද ගේන්නේ කිව්වේ? බිත්තර. මම උඹට කීයක් දුන්නද? රුපියල් 10යි. රුපියල් 10ට බිත්තර කීයද? දෙකයි. එතකොට එකක් මෙතන තියෙනවා. අනික කෝ? ඒක තමයි මේක. බොනවා. අනේ මගේ පුතේ මගේ තෝ දැන් රුපියල් 10ට මගේ අම්මේ ඔව්. කඩෙන් ගෙන ආපු බිත්තර දෙකෙන් මෙතන එකයි තියෙන්නේ අම්මේ. දැන් අනික කෝ? ඒක තමයි මේක. ඒක තමයි මේක. ආ. දැන් මේක. ඉඳ අනික. මේ මේ වාර වැඩක් නෑ. ඒ මේක කොහෙන්ද යකෝ ආවේ? බඩේ. බඩේ? යකෝ තෝ කාපු බිත්තරේ පැටියෙක් නේද මේ ආවේ? ඈ?